සාධු සාධු සාධු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධු සාධු සාධු. ඉති දීසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සා බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතෝ ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහිපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහේති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ නාය පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරුෂ යුගානි අට්ඨ පුරුෂ පුද්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිණෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සාධු සාධු සාධු. මාගේ තුන් ලෝකාග්‍ර වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ මේ මහා බුද්ධ ශාසනය ආරක්ෂා කරන මහා විෂ්ණු දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ පිහිට ආරක්ෂාව, සතර දෙවියන්ගේ මහා ආරක්ෂාව, දෙවි මාරමින්ගේ මහා ආරක්ෂාව, ඒ වගේම මේ ස්ථානයේ බාර වැඩ කටයුතු කරන මහා ගම්භාර දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ගම් නියම්කම් කරා ඇවිත් සියලු දෙනාගේ දුක ශෝකය සෑම ඔබ වහන්සේගේ පිහිට ආරක්ෂාව බලාපොරොත්තු වෙන මේ ස්ථාන පැමිණ ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් මේ ස්ථාන පැමිණ සියලු දෙනාගේ හිසේ සිට පාදාන්ත දක්වා සියලු ලෙඩ රෝග සුවපත් කිරීම සඳහා ඔබ වහන්සේලාට භාර, ඒ වගේම මාගේ ලෝතුරු සම්මා සම්බුදු බුදු පියාණන් වහන්සේට බුදු බව ලබා ගැනීම සඳහා මහා උපකාර වුණා වූ ජය ශ්‍රී මහා බෝ හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේට මේ සියලු දෙනාම භාර ඔබ වහන්සේගේ නාමයටම කරන සියලු පූජාවන්ගේ බලයෙන් සියලු දෙනාගේ හිසේ සිට පාදාන්තය දක්වා ඇති සියලුම ලෙඩ රෝග නිතර දැනෙන පුංචි දරුවන්ගේ සහ වැඩිහිටි සියලු දෙනාගේම හිස් කබලයේ සිට දෙපා තුළ දක්වා ඇති සියලුම ලෙඩ රෝග සුවපත් කිරීම ඔබ වහන්සේලාට කුසුමාන බාරයි. ඒ වගේම දෝණයක් සර්වඥ ධාතුන් වහන්සේ තැන්පත් කර ඇති රුවන්වැලි මහා සෑයේ වැඩ වාසය කරන්නා වූ මාගේ ජීවමාන බුදු පියාණන් වහන්සේගේ සියලුම ධාතුන් වහන්සේලාට මේ සියලු දෙනාගේ දුක ශෝකය බාරයි. ඔබ වහන්සේගේ මහා ශක්තිය සියලු දෙනාගෙන් සියලු පාදාන්ත දක්වා ඇති සියලු ලෙඩ රෝග සුවපත් කරනවා විශ්වාසයි. ඒ වගේම දළදා වහන්සේගේ මහා තේජානුභාවයෙන් සියලු දෙනාගේ හිසේ පාදාන්ත දක්වා ඇති සියලු ලෙඩ රෝග සුවපත් කිරීම. අද දින සියලු දෙනාගේ හිසේ පාදාන්ත දක්වා ඇති සියලු ලෙඩ රෝග සුවපත් කරන බවට විශ්වාස. ඒ වගේම මාගේ ලෝක සම්මා සම්බුදු පියාණන් වහන්සේ දෙපසින් වැඩ වාසය කරන්නා වූ අග සවුදන මගේ මහා ශක්තියෙන්. සියලු දෙනාගේම සියලු නිරෝග සුවපත් කරලා සතුටින්ම කාලය ගත කිරීමට ශක්තිය ලැබේවා. මේ මහා බුද්ධ ශාසනයේ වසර 108ක් ජීවමානව වැඩ සිටි මහා බක්කුල රහතන් වහන්සේ ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් සසරේ කිසිම දවසක ඔබ වහන්සේගේ ලෙඩක් දුකක් අසනීපයක් නොදුටු ඔබ වහන්සේගේ මහා ශක්තියෙන් ඔබ වහන්සේ වෙනුවෙන් පූජා කරන ලද විශේෂිත වූ ඖෂධ පූජාවේ බලයෙන් සියලු දෙනාගේම ලෙඩ දුක් සුවපත් කරන විශේෂයෙන් කුඩා දරුවන්ගේ සෙන ගතිය හැති ගතිය සියල්ල සුවපත් කර සතුටින්ම කාලය ගත කිරීමට ශක්තිය වගේ වැඩිහිටියන්ගේ තියෙන සියලු ඉඳේ සිට පාදාන්තය දක්වා වේදනාවන් කැක්කුම් සියල්ල දුරු කරලා ඒ සියලු දෙනා ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් මේ ස්ථාන පැමිණීමේ බලාපොරොත්තු වෙන සුවය ලබා දෙන බවට විශ්වාසය. ඒ වගේම දරුවන් දස දෙනෙකුගේ දස මාතා වූ මාගේ ආදරණීය කිරියම්මාගේ මහා ශක්තිය ඔබතුමියගේ දෑස් මානයෙන් ඔබතුමියගේ දෑස් මානයේ රැඳී ඉන්න දරුවන් ඔබතුමියගේ දරුවන් සේ සලකා විශේෂයෙන් ඔබතුමියගේ මුණුපුරු මිනිබිරි පැමිණලා මේ සියලු දෙනාට ඔබතුමියගේ මහා ශක්තිය පැමිණලා සියලු දෙනාගේ හිසේ සිට පාදාන්තය දක්වා සියලු ලෙඩ රෝග සුවපත් කර දීලා සතුටින්ම කාලය ගත කිරීමට ශක්තිය ලැබේවා. හිසේ ඇති රෝග, ඇස්වල ඇති රෝග, නාසයේ ඇති රෝග, කන්වල ඇති රෝග, බෙල්ලේ ඇති රෝග, පපුවේ ඇති රෝග, අත්වල ඇති රෝග, වැලමිටේ ඇති රෝග, ඇඟිලි වල ඇති රෝග, උදරයේ ඇති රෝග, ඉඟටියේ ඇති රෝග, ඒ වගේම දණිස් වල ඇති රෝග, පාදයේ ඇඟිලි වල ඇති රෝග, සියලු රෝග සුවපත් කරලා කායික සහ මානසික සුවය ලබා දෙන සතුටින්ම කාලය ගත කිරීමේ මහා ශක්තිය, ඒ වගේම නිවෙස්වල සිටින සියලු දෙනාගේ ලෙඩ රෝග සුවපත් කරලා කරන කියන රැකී රක්ෂා දුරු වෙලා ගෙදර වල කවුරු හරි අසනීප වෙන කෙනෙක් ඉන්නවා දෙනා ඒ සියලු දෙනාට මේ ශක්තිය ලැබිලා මහා බක්කුල රහතන් වහන්සේගේ මහා ශක්තිය, මාගේ බුදු පියාණන් වහන්සේගේ මහා ශක්තිය, කිරියම්මගේ මහා බලගත ශක්තිය සියලු දෙනාම සුවපත් වෙනවා විශ්වාසයි. ඒ වගේම මේ ස්ථානයට පැමිණි සියලු දෙනාගේ පවුල් වල තියෙන ග්‍රහ ලෝක, ග්‍රහ දෝෂ, සියලු දෝෂ, අඳුරු ගති, ලෙඩ්ඩුන්ගේ තියෙන ඒ විලාප නැගීම් සියල්ල දුර වෙලා සතුටින්ම කාලය ගත කිරීම මහා ශක්තිය ලැබේවා. සාදු සාදු සාදු. මේ වගේම මේ සියලු පින් බලයෙන් දෙවියන් බලාපොරොත්තු වෙන උතුම් නිවන නිවනට පත් වීම සඳහා සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් කරන විශේෂයෙන් සතරවරම් දෙවියන් ඇතුළු දේවි මහරජුන්, ඒ වගේම මේ ස්ථානයේ භාරව වැඩ කටයුතු කරන ගම්භාර දෙවියන් වහන්සේ ඔබ වහන්සේට මේ සියලු පින් අයිති වෙලා බලාපොරොත්තු වෙන උතුම් බෝධියකින් නිවනට යෑමට ඔබ සියලු දෙනාට පින් අනුමෝදන් කරන මේ අවස්ථාවේදී ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. සාදු සාදු සාදු. ඒ වගේම නිවෙස්වල නිවෙස් ඉඩම් වල යම්කිසි මළගිය ප්‍රාණ කාර්යයක් යම්කිසි දෝෂයක් ඇති කරගෙන සියලු දෙනාට පින් අනුමෝදන් කරනවා. නිවෙස් වලින් දුරස් වෙන්න, ශරීර අභ්‍යන්තරයේ සිටින දුරස් වෙන්න, ඒ ශරීර වලින් නිදහස් වෙලා බලාපොරොත්තු වෙන තැනක උපතක් ලබලා සියලු දෙනාට සිත සාන්ති වෙන පවුලේ කෙනෙක් හරි පිට කෙනෙක් හරි නිවෙස් වල ශරීර අභ්‍යන්තරයේ අරගෙන සිටින සියලු දෙනාට මේ මාගේ ලෝතුරු සම්මා සම්බුදු බුදු පියාණන් වහන්සේගේ මේ මහා ශක්තිය දුරන් වෙලා ගිහිල්ලා බලාපොරොත්තු වෙන ස්ථානයක උප්පත්ති ලබන්න. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. සාදු සාදු සාදු. එන්න පොඩි එක්කෙනා අර. ඒ වීඩියෝ ගැන කට් කරන්න. සාදු සාදු. වසර 108ක් ජීවමානව වැඩ සිටි මහා බක්කුල රහතන් වහන්සේ ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් අද මේ ස්ථානවල ඒ චූටි දරුවාගේ ඇති සෙම ගතිය තුරන් කරලා සතුටින් කාලය ගත කිරීම මහා ශක්තිය, ඒ වගේම මගේ ආදරණීය කිරියම්මගේ මහා ශක්තිය මේ පුංචි මිනිබිරියගේ ඒ ලෙඩ දුක් සුවපත් කරලා සතුටින් කාලය ගත කිරීම ශක්තිය ලැබේ. සාදු සාදු. වසර 108ක් ජීවමානව වැඩ සිටි මහා බක්කුල රහතන් වහන්සේ ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් අද දින මෙතෙන්ට පැමිණි අසරණ නැගණියගේ ඇති කොන්දේ අමාරු රෝගී සිදුවීම සුවපත් කර දීමට ඔබ වහන්සේගේ මහා ශක්තිය, ඒ වගේම මගේ ආදරණීය කිරියම්මගේ මහා ශක්තිය කොන්දේ අමාරු සුවපත් වෙලා සතුටින් කාලය ගත කරන ශක්තිය ලැබේවා. සාදු සාදු සාදු. සාදු. වසර 108ක් ජීවමානව වැඩ සිටි මහා බක්කුල රහතන් වහන්සේ. ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් අද මෙතන ස්ථානයේ පුංචි දරුවා වගේ තිස්සේම ගතිය හති ගතිය ඒ බෙහෙත් වලින් තුරන් කරන්නේ නැතුව ඒ සියලු රෝග තුරන් කර දීම ඔබ වහන්සේට බාර ඔබ වහන්සේගේ මහා ශක්තියෙන් සියල්ල සුවර විශ්වාසය වගේ මගේ ආදරණීය කිරියම්ම ඔබතුමියගේ මිණුපුරාගේ මේ තියෙන ලෙඩ රෝගය ඉක්මනින්ම සුවපත් කර දීමට ඔබතුමියට බාරයි. සාදු සාදු සාදු. සාදු. මහා බක්කුල රහතන් වහන්සේ ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් මේ ස්ථානයට පැමිණ මේ රෝගියාගේ කොන්දේ අමාරු, හිසේ අමාරු සියල්ල දුරු කර දීලා සතුටින් කාලය ගත කිරීම, ඇඟේ අමාරු සියල්ලම සියලු දොස් දුරු කර දීමට මහා ශක්තිය ලැබිලා ඔබ වහන්සේ විසින් පූජා කරන ලද සියලු ඖෂධ පූජා බලයෙන් සියලු රෝග සුව කර දීමට මහා ශක්තිය වගේ මාගේ ආදරණීය කිරියම්මේ ඉදිරියේ දෑස් මානෙන් මේ අහිංසක රෝගියාගේ තියෙන හිසේ අමාරු, කොන්දේ අමාරු, අතපය අමාරු සියලු රෝග දුරු කර දීමට මහා ශක්තිය ලැබේවා. සාදු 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 සාදු. වසර 108ක් ජීවමාන පරිදි මහා බක්කුල රහතන් වහන්සේ ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසය සසරේ කිසි දවසක ඔබ වහන්සේ ලෙඩක් දුකක් කරදරයක් සියල්ල නොදුටු ඔබ වහන්සේගේ මහා ශක්තිය ඔබ වහන්සේ විසින් පූජා කරන ලද මේ සියලු පූජාවල බලයෙන් මේ අහිංසක රෝගියාගේ සියලු පාද ආදි දක්වා සියලු රෝග දර්ශන මාරු සියලු කැක්කුම් තුරන් කර දීමට ඔබ වහන්සේට භාරය. ඒ වගේම මාගේ ආදරණීය කිරියම්මාගේ ඔබතුමියගේ දියණියක් වන දියණියගේ තියෙන සියලුම ලෙඩ රෝග සුවපත් කර දෙන බව විශ්වාස ඔබතුමියගේ ඉදිරියේ ඉන්න අහිංසක රෝගියාගේ සියලු ලෙඩ රෝග සුවපත් කර දීම සතුටින් කාලය ගත මහා ශක්තිය ලැබේවා. සාදු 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 සාදු. වසර 108ක් ජීවමාන වැඩ මහා බක්කුල රහතන් වහන්සේ ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් කරුණාවෙන් ඔබ වහන්සේ තුන් වතාවක් පැමිණි ආදරණීය කිරියම්මාගේ ඇති සියලුම රෝග ඔබ වහන්සේට භාරයි. ඔබ වහන්සේ කෙරෙහි මහා විශ්වාසයෙන් පූජා කරන ලද සියලු පූජාවල බලයෙන් ඒ කිරියම්මාගේ අසනීප තත්ත්වයන් ඇඟේ පිටේ අමාරු තත්ත්වයන් විශේෂයෙන් ඔළුවේ අමාරුවක් තියෙනවලු ඒක සියල්ලම සුවපත් කර දෙන වගේම මාගේ ආදරණීය කිරියම්මා ඔබ තුමියගේ වයසට හා සමාන අහිංසක අම්මාගේ ඇති සියලුම ලෙඩ රෝග සුවපත් කර දීලා සතුටින් කාලය ගත කරන මහා ශක්තිය ලැබේවා. සාදු සාදු සාදු..